මෙම වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට උපකාරී වූවා නම් ලයික් බටන් එක ක්ලික් කරන්න. අපගේ නවතම තාක්ෂණික වීඩියෝ මගින් ඔබගේ තාක්ෂණික ගැටලු නිරාකරණයට සහ දැනුම වර්ධනයට පහළ ඇති සබ්ස්ක්‍රයිබ් බටන් එක සහ බෙල් ලකුණ ක්ලික් කරන්න. 84 මැෂින් එකේ නීඩල් ලොකේෂන් එක තියාගන්න ආකාරය ඔබට පැහැදිලි කරන්නයි අපි මේ සූදානම් වෙන්නේ. මුලින්ම අපි බලමු මේ මැෂින් එකේ ලොකේෂන් එක තියෙන ප්‍රමාණය කොහොමද කියලා. මුලින්ම අපි මේ දොර ඉවත් කරනවා. දැන් බලමු ඔබට පේන ඇති නීඩල් එකයි කැරියර් පොයින්ට් එක අතර මේ චලනය වන ප්‍රමාණය ඉතාමත්ම වැඩි. අපි මේක අඩු කරන්න ඕනේ. අඩු කිරීමේදී අපි මේකේ තියරි එක තමයි මේකේ තියෙන්න ඕනේ පරතරය මේ දෙක අතර පත්තර කොළයක ප්‍රමාණයක්. පත්තර කොළයක ගේජ් එක තමයි නිවැරදි කියලා උපකල්පනය කරන්නේ. ඒ නිසා ඔන්න අපි ඒක හදමු. නීඩල් එක දැන් අපි තව ලං කරන්න ඕනේ. මෙන්න මේකෙන් තමයි ඒ ඇඩ්ජස්ට්මන්ට් එක කරන්නේ. මේ ඇලන් කියන්නේ අපි බුරුල් කරලා අපිට පුළුවන් මේකෙන් මේ නීඩල් බාර් එක ඉස්සරහට ගන්නත් පස්සට ගන්නත්. ඒ කියන්නේ අඩු කරන්නත් පුළුවන්, වැඩි කරන්නත් පුළුවන් මෙන්න මේ ආකාරයට. ඔබට පේනවා ඇති මේක චලනය වෙන ආකාරය. ඉදිරියටත් නැවත පසුපසටත්. ඔන්න ඔය ආකාරයට. දැන් අපි අඩු කරමු මේකේ නීඩල් බාර් එක පස්සට අරගෙන පසුපසට අරගෙන අපි ඇලන් කී තද කරගත්තා. බලමු ලොකේෂන් එක නිවැරදිද කියලා. ඔව්. දැන් ඔබට පේනවා ඇති ඒ ප්‍රමාණය චලනය වෙන ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. මෙන්න මෙවැනි ප්‍රමාණයක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ නීඩල් එක සහ කැරියර් පොයින්ට් එක අතර. මේ තමයි ලොකේෂන් එක අපි ඇඩ්ජස්ට් කරලා හදාගන්න විදිහ. දැන් ලොකේෂන් එක ඇඩ්ජස්ට් කරලා අපි නැවත මේ දොර දාලා ලොක් කරලා තිබ්බා.